My dentist, quality smiles. දහතර හැවිරිදි බාලවයස්කාර දැරියක් දූෂණය කිරීමේ චෝදනාවට වරදකරු කර කොළඹ මහදීකරණයේ විසින් බරපතල වැඩ සහිතව වසර 15ක සිරදඬුවම් සහ ලක්ෂ දෙකමාරක දඩයක් නියම කර සිටි අකුරැස්ස ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති සාරුව ලියනගේ සුනිල් නැමැත්තා සියලු චෝදනාවලින් හා දඬුවම් වලින් නිදොස්කොට නිදහස් කිරීමට අභියාචනා අධිකරණය අද නියෝග කළා. මහාධිකරණය විසින් 2020 ජනවාරි 17 වෙනිදා ලබා දුන් එකී දඬුවමට එරෙහිව සාරුව ලියනගේ මහතා විසින් ගොනු කර තිබූ අභියාචනාව සලකා බැලූ පී කුමාරරත්නම් සහ සම්පත් අබේකෝන් යන විනිසුරු මඩුල්ල අභියාචනාව සම්බන්ධයෙන් තීන්දුව ප්‍රකාශයට පත් කරමින් මහාධිකරණය විසින් ලබා දී තිබූ දඬුවම ඉවත දමනු ලැබුවා. නීතිපතිවරයා විසින් පවරා තිබූ නඩුවක් විභාග කළ මහාධිකරණ විත්තිකාර සාරුව ලියනගේ නැමැත්තාට එකී දඬුවම නියම කර තිබුණේ 2012 මැයි 23 වෙනිදා සහ 2012 ජූලි 22 වෙනිදා අතර කාලය තුලදී එකී වරද සිදු කළේ යයි චෝදනා කරමින්